ජීවිතේ අනේක විද වූ බලාපොරොත්තු කඩවුණු තැන්වල ඉටුවුණු තැන්වල අපි දුක සතුට සමසමව බෙදාගත්තා මතකද ඒ බෙදා හදාගත් මානව හැඟීම් අකුරු කළ ඔබේම නිර්මාණවලින් ඉතින් අවසරයි සරසන්නට ඔබේම ප්‍රේමණීය ඉවුර ඉවුරේ නමලියමු ශෂි පතිරණ නුඹ අපච්චි ගැන මෙහෙම ලියලා තියෙනවා දරු සෙනෙහි ඉනිමන් බැඳි අහස් කන්ද අපච්චි ගත මිරිකා මහ පොළොවෙන් අහරගෙන අපච්චි හදපතුලේ ගැඹුරු තැනින් කඳුළු හෙළූ අපච්චි සදාතනික සොඳුරු ලොවේ නිහඬාරන අපච්චි සුලංගිල්ලේ එල්ලාගෙන අප දැඩි කොට අපච්චි සනසිල්ලේ හිනාමුණා ගිය දුර දැක අපච්චි තුරුළු වෙලා සිප ගන්නට මා එන විට අපච්චි මට නොකියා කඳුළු තියා පිටව ගියා අපච්චි හැංගි මුත්තු අලියා පිට සෙල්ලම් මැද අපච්චි පැටව් එක්ක පුංචි එකෙක් වුණා මගේ අපච්චි හැංගුණු තැන බලා ගන්න එක සැරයක් අපච්චි නිත්ත මලුව කන්ද උඩින් පායාපන් අපච්චි ශෂි පතිරණ තිලින මල්ලවාරච්චි ඔබේ නිර්මාණය පාස්කු මංගල්‍ය කෙසේ සිතන්නද ලොබ හැර යන දිනය බව සිතේ පැතුම් පොදි බඳන් ආවේ සරණට දෙමිඳුන් සොයන් සියල්ල තබා දෙවියන් පාමුල තනි වූයේ ඔවුන් ස්වර්ගයේ තුල දින මාස සති ගෙවියයි ටිකෙන් ටික ඒ අමීරි මතක අමතක දෙවියයි මාස ගණන් ගෙවුණු තැන සොයන්නේ අප ජීවිතයක අගය කොහිදයි තිලින මල්ලවාරච්චි යමුනා ඉදිරිසිංහ සුසුමක බිඳක් ගැන ඔබ මෙහෙම ලියනවා නිින්ද නොයන රාත්‍රියේ ඉකි බිඳිනවා හැම රැකම එන්න උන්නේ ඇඟිලි ගණන් සිතේ සතුට තුරුළු කරම් කාලේ තව දිගු වෙනවා කොරෝනාව උඩුදු වෙනවා කතරක තනි වී ඉන්නේ තනියම දුක දරාගන්නේ සිඟිති මුහුණු දැක ගන්නට තුරුළු කරම් සිප ගන්නට ලැබෙන්නේ කවදාද ඉතින් මිලට සතුට ගන්නත් බෑ මුදල් නැතිව ඉන්නත් බෑ මුදල් පසුපස ලුහු බැඳලා හැම දෙයක්ම මගහැරිලා දරු සෙනෙහස දුරස් වෙලා යමුනා එදිරිසිංහ ඉබුරේ නමලියමු උපමාලි බණ්ඩාර නුබයි මෙහෙම ලියලා තියෙන්නේ වාන් දමනා දුක ඇවිත් ඉරාගෙන ඇස් පියන්පත් කොපුල් මැත්තේ ඇදි ඇදි මතකයන් බොඳ කර හරි මගේ ඔබගේ මතක මම්පෙත පිරී තිබුනේම ප්‍රේමයෙන් සහස් සුවහස් පැතුම් මල් මත ඇඳුනි ලෙන්ගතු හීනයක් අහස පොළවත් නූහුලන ලෙස දුරින් උන්නත් අපි අපෙන් එදා වාගෙම යාමලා ඇත දෙසිත් තව නොබිඳෙන ලෙසින් උපමාලි බණ්ඩාර ජගත් ස්ත්‍රියන්ත ඉවුරට ලියා තිබෙන කෙටිම කවිය එක පදයකින් මෙහෙම ලියලා තියෙනවා මලක් ලස්සන ගහේ තිබුනම විතරයි ජගත් ස්ත්‍රියන්ත
කසල ගොඩක දමා ගොස් සිටි නිමුන් බිලිඳුන් දෙදෙනෙක් වෙනුවෙන් ප්‍රියානි විජේකෝන් නුඹ මෙහෙම ලියා තිබුණා මාස 10ක් බඩේ තියාගෙන යස රඟට දඟලනවා දැනුණාද අපි දෙන්නනම් හොඳට සෙනෙහසක් දැනුනේම නැද්ද ඔය තද හිතට අම්මේ ඇයි විසිකලේ අපි දෙන්න කුණු ගොඩට පෙරම් පුරලා තමයි අපි ආවේ ඔය කුසට සම්මතය අසම්මතය දැනුනේ නැ අපේ හිතට එළිය දැකලා ඉන්න නොදුන්නේ ලෝකයට වැරදි කෙරුවේ අපිද කියනමද දැන් අපිට අපිව විසි කරනවා කියලා තාත්තට කීවාද එයා ඒකට එයාගේ කැමැත්තත් දුන්නාද කුණු ගොඩේ ජරාවට ඇස් වහන් දැම්මාද අම්මේ ඒ වෙලේ දෙයෝ ඇස් වහන් හිටියාද අම්මේ තව දෙයක් තියනවානේ අහන්න ඔබේ ලේ කිරි වෙලා ගලනවද කියන්න හිතුනේ නැත්තේ ඇයිද කිරි කටක් පොවන්න මෙහෙම පලි ගන්න අපි කල වරද කියන්න මල් කැකුළු දෙකක් වාගේ අපිව උපදලා හිතක් පපුවක් නැතිව කුණු ගොඩට විසි කළා කුණු ගොඩේ ජරාවෙන් අපේ හුස්ම හිර කළා අම්මේ අපි දෙන්නාම හුස්ම නැතුවම මලා ආයේ කිසි භවයකදී එපා ඔබ හමුවන්න අපිව විසි කර දමා ඔයා සතුටෙන් ඉන්න කිසිම භවයක එපා මනුලොවක ඉපදෙන්න ඒ පැතුම දරාගෙන අපිත් යනවා යන්න ප්‍රියානි විජේකෝ තේරි උංගලි පකඩ කේ චලා මම්තා කේ ආචල් මේ පලා තේරි උංගලි පකඩ කේ චලා මම්තා කේ ආචල් මේ පලා माँ ओ मेरी माँ तू मेरा लाडला इबूरे नमलियमो तादिनी तिलक वर्धन नुबे निर्माणय नाटके पुरा प्रेमय उतुरला देगुड तलुवत පතිනි සලු සේල අතරින් පොපියන්නේ ආදරයයි රූපකේ හදිසි කාලෙක සාදවල ගෑනු රැඟුවත් වීතරාගී නොමන හැඟුමන් මුසු වෙන්නේ ලෝකයටයි ප්‍රාණයට ලේ කැපකොට පියයුරක් නොබ සිරුරම උස්සලා පොළොවේ ගසනා සොඳුරු ගෑනුන් බොහොමයි තදිනි තිලකවර්ධන රේණුකා ඊළඟකෝන් නුඹ මෙසේ අකුරු කර තිබුණා නොමියන පෙම්ලොව රාමනා මන්දෝදරි නොයන් මිරිඳ මාහැරදා රාම කුමරු හා සටනට කුවේර භවනේ මින්පසු මා තනිමේවි තනිමි ඔබේ සෙනෙහස ගැන නොහැක නමුදු නවතින්නට රුපු තෙද බිඳ එන්නෙමි මා මන්දෝදරි හෙළ දිව ජය කෙහෙලි නැගූ දස බල ඇති සුරුවිරු ඔබ රවටාවි ඔබේ මලේ රැඳෙන්න ස්වාමි පැකිලෙන්නේ මා කෙලෙසද තරම් නොවේ ඒ රජෙකුට එඩිදී වදනක් කියන්න මගේම කුමරී නොහැක අහිමි කරගන්නට එකම සිතින් පෙම් කළ ඔබ සදහට හමු නොවී යලිත් අපි වෙන් වේවි නොකල වරදකට කුමකට විඳිනුද මේ සෝපහාස හෙළලේ කකියනු දැනේද මන්දෝදරි මගේ සුන්දර දේවි මගේ නිර්මල දේවි රේණුකා සුදර්ශනි ඊළඟකෝන් පියුමි සඳමාලේ නුබේ නිර්මාණය අනන්තයේ වෙත හිතින් නුබහා ගමන් කළ මග ඇහිරුණාවේ හිමිකමක් නැති බවම දැන දැන මගේ හිතත් ඔහි පෙම් කලාවේ ලං මෙන්නවත් බැරිම තැනකදී සිතින් සිඹ සිත
සනසුනාවේ පෙමත ලස්සන ලැබුණු තැනනව අහිමි තැන බව වැටහුණාවේ කියන්නට බැරි හුඟක් දේවල් හිතේ හිරවි ගොළු උනාවේ රැඳෙන්නට බැරි පපුව අස්සෙන් මාත් ටික ටික බැස ගියාවේ පියුමි සඳමාලේ ඉබුරේ නමලියමු රුක්ෂානා බස්නායක මේ ප්‍රේමණීය සටහන තබන්නේ නුබයි කොච්චර රණ්ඩු වුණත් කොච්චර ඇඬුවත් මෙහෙම ළඟටම වෙලා ඉන්නකොට ඒ හැමදේම හරි ඉක්මනින් අමතක වෙලා යනවා සුදු මහත්තයෝ ඇත්තමයි රුක්ෂානා බස්නායක මේ සතුටු සිතින්ම සමුගනිමු අදට විතරක්ම අපි ඔබේ නිර්මාණයත් ඉවුරේ නමලියමු Facebook සමූහයට පිවිස එහි ලියා තබන්න ඉවුරේ නමලියමු නිෂ්පාදනය අනුෂා ජීවන්තේ මම ඔබේ හිතවත් ප්‍රසන්න චන්දන බණ්ඩාර ඔබට නිරෝගිමත් සුබ රාත්‍රියක්